සුබ දවසක් යාළුවනේ ඔයාලා හැමෝටම. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ කොහොමද TikTok එකේ තියෙන වීඩියෝස් ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඉතින් ඔයා යන්න මුලින්ම මේ විදිහට ඔයාගේ TikTok app එකට. ඊට පස්සේ යාළුවනේ ඔයා කැමති වීඩියෝ එක තෝරාගන්න. මං උදාහරණයක් විදිහට මේ වීඩියෝ එක මෙතනින් තෝරාගන්නම්. ඊට පස්සේ ඔයාලට මෙතනින් පේනවා පහළින්ම තියෙනවා මේ ෂෙයා අයිකන් එක. මේ ඔයාලට පේනවා මේ දකුණු පැත්තට ඊතලයක් වගේ තියෙන්නේ. මෙන්න මේක ටච් කරන්න. හරි, දැන් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් පහළින් තුන්වෙනියට තියෙනවා ඩවුන්ලෝඩ් කියලා. මෙන්න මේක ටච් කරන්න. දැන් ඔයාලට මෙතනින් පේනවා ඇති ඩවුන්ලෝඩ් කියන තැන මෙන්න යටින් වැටලා තියෙනවා. අපි බලමු ඩවුන්ලෝඩ් වෙන විදිය. ඔයාලට පේනවා දැන් ඩවුන්ලෝඩ් වෙනවා. අන්න ඩවුන්ලෝඩ් කම්ප්ලීට් කියලා ඔන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි යාළුවනේ TikTok videos download කරන්නේ. අපි එහෙනම් බලමු මේ ඩවුන්ලෝඩ් වෙච්ච වීඩියෝ එක ගැලරි එකට ඇවිල්ලාද කියලා. මෙන්න මෙතන යාළුවනේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් තප්පර 36ක මම ඩවුන්ලෝඩ් කරපු TikTok video එක. ඉතින් ඔන්න ඔය විදිහට තමයි යාළුවනේ TikTok වල තියෙන වීඩියෝස් ඩවුන්ලෝඩ් කරන්නේ. ඉතින් වීඩියෝ එක පැහැදිලි ඇති කියලා මම හිතනවා. වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. තවත් කෙනෙකුට බලන්න අනිවාර්යෙන්ම ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. හොඳයි නේ යාළුවනේ, තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.